ඉතින් මං ඔයාලට ගොඩක් අවස්ථාවල කියලා තියෙනවා මේ 16 පොට් එක පැලේ හදාගන්න පුළුවන් කියලා. ඉතින් ඔයාලට හොඳට පේනවා මෙන්න මේ ආකාරයට අපි ගහගත්තාම පළවෙනි දෙබල බෙදලා තියෙනවා මෙන්න මෙතනින්. ඊට පස්සේ දෙකට බෙදලා තියෙනවා දෙබල් දෙකම. ඔන්න ඔය ආකාරයට දෙබල් 8ක් විතර මේ වෙනකොට බෙදලා තියෙනවා. ඒ වයසේදී මම ඔයාලට පෙන්නන්නම එක පොට් එක ගස් දෙකක් හැදුවා. මෙන්න මේ ආකාරයට තමයි හැදුවේ. පොට් එකේ දෙපැත්තේ අඟලගල ඉතුරු කරලා ගොඩක් අයතින් තමයි පැල දෙක හදාගත්තේ. ඉතින් ඔයාලට දකින්න පුළුවන් මේක තාම බෙදලා තියෙන දෙබල් දෙකකට විතරයි. ඉතින් ඔයාලට තේරුම් යනවා එක පොට් එක පැලයක් හදන්න ඕනේ ඇයි කියලා. මේකෙත් පැල දෙකක් සිටුවලා තියෙන්නේ. ඒක එකක මේ ළඟදී තමයි දෙබල බෙදලා තියෙන්නේ. අනිත් ගහේ නම් දෙබල බෙදලා තව දෙබලක් බෙදලා තියෙනවා. ඒ වුණත් සාමාන්‍යයෙන් අනික හිට වනේ වගේ දෙබල් 8ක් විතර බෙදලා තියෙනවා වලට පේනවා. ඉතින් මතක් කරලා ඔයාලා channel එක subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගන්න අපි වීඩියෝ එකක් දාපු ගමන් notification එක ඔයාලට එන්න. ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බෙමු.